මං හිතනවා ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා. ඔයගොල්ලෝ මාව දන්නේ නැත්නම් මගේ නම අනුජා. මම ශ්‍රී ලංකන් YouTuber කෙනෙක්. ඉතින් අද මම කරන්න යන්නේ ඔයගොල්ලන්ට වැඩට දාගෙන යන්න පුළුවන් ලේසි මේකප් එකක් පෙන්වන්න. මේකට ඇත්තටම මට යන්නේ විනාඩි 5කටත් අඩු කාලයක්. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ මේක එන්ජොයි කරයි කියලා. මේකප් එක කරන්න ඉස්සෙල්ලා මං හිතුවා මගේ මොයිස්චරයිසිං රුටීන් එක උදේට මං කරන මොයිස්චරයිසිං රුටීන් එක ඔයගලන්ට කියලා දෙන්න. මොකද කොච්චර මේකප් ගෑවත් ඒක වැඩක් නැහැ තමන්ගේ ස්කින් එක හරියට ප්‍රෙප් කරලා නැත්තම්. මේකටත් ඇත්තටම මට යන්නේ මිනිත්තුවකටත් වඩා අඩු කාලයක්. ඉතින් ඉක්මනට ඒක කළා ඊට පස්සේ මේකප් එක මම ඔයගලන්ට පෙන්නන්නම්. උදේට ඔයගොල්ලෝ දන්නවා ඇති ඔයගොල්ලෝ ෆුල් ටයිම් ජොබ් එකක් කරනවා නම් කාලය ඇත්තටම හරි ඉක්මනට යනවා උදේට. ඉතින් ඒ චූටි කාලේ මට හරි වැදගත්. ඉතින් ඒ චූටි කාලෙන් තමයි මම ඉක්මනට මගේ ස්කින් එක මොයිස්චරයිස් කරගන්නේ. පළවෙනියට මම පාවිච්චි කරන්නේ මගේ Clinique Dramatically Different Moisturizing Lotion. මගේ වීඩියෝ බලලා තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නවා මගේ මේක ගොඩාක්ම ආස ප්‍රොඩක්ට් එකක් කියලා. ඇත්තටම මගේ හැම ඒකට ගොඩක් ආසයි. ඒක ගොඩක් මොයිස්චරයිස් වෙනවා. ඉතින් මම හැම වෙලේම හැමෝටම මේක රෙකමෙන්ඩ් කරනවා. පොඩි වෙනසක් කරනවා මේක පාවිච්චි කරනකොට. මම ඒකත් එක්ක මේ Good Molecules Pure Cold Pressed Rosehip Seed Oil කියන එක පාවිච්චි කරනවා. මේ Rosehip Seed Oil කියන්නේ essential oil එකක්. Essential oils කියන්නේ ගොඩක් nutrients අපිට ලබා දෙන oil එකක්. මම ඇත්තටම experiment එකක් වගේ මේ දෙක එකට දාලා පාවිච්චි කරේ. ඒ උනාට මම හරිම ආසයි ඒකෙන් දෙන නිකන් හරි minimalistic dewy look එක. ඉතින් මේ දෙක හැම වෙලේම එකට පාවිච්චි කරනවා දැන්. ඒක පාවිච්චි කරාට පස්සේ මගේ ඇස් යට ගොඩක් හයිඩ්‍රේෂන් ලබා දෙන්න ප්‍රොඩක්ට් එකක් මම පාවිච්චි කරනවා. ඉතින් ඒක ගැනත් ඔයගොල්ලෝ ගොඩාක් අහලා තියෙනවා. ඒකත් Clinique ප්‍රොඩක්ට් එකක්. මේක තමයි Clinique Moisture Surge Eye 96 Hour Hydro Filler Concentrate. මම ඉතින් හැම වෙලේම මගේ ස්කින් කෙයාර් රුටීන් එකට මේකත් ඇඩ් කරගන්නවා. ඉතින් දැන් ඔයගොල්ලෝ හොඳට තේ එකක් පිපි රිලැක්ස් කරලා මගේ මේකප් ලුක් එක බලන්න. මේ කරන මේකප් ලුක් එකේ වැදගත්ම දේ තමයි මම ෆවුන්ඩේෂන් ගාන්නේ නැහැ. ඒක වෙනුවට මම මගේ කන්සීලර් එක තමයි ඇප්ලයි කරන්නේ. ඉතින් මං සාමාන්‍යයෙන් මගේ කන්සීලර් එකට ගාන්නේ MAC Studio Fix 24 Hour Smooth Wear Concealer. ඒකේ කලර් එක NC40. අනිත් එක තමයි NARS Radiant Creamy Concealer. ඒකේ කලර් එක medium/dark 1 Biscuit. මේ දෙක එකතු කරාම මගේ කම්ප්ලෙක්ෂන් එකට ලස්සන එළියක් ලබා දෙනවා. ඉතින් ඒක නිසා තමයි මම මේ දෙක එකතු කරන්නේ. ඔයගලන්ට තියෙන ඕන ආසම කන්සීලර් එකක් මේකට ගන්න පුළුවන්. ඇසයට විතරක් නෙවෙයි මම මගේ Cupid's bow එකටයි මගේ කටේ කොන් දෙකටයි ඒක ඇප්ලයි කරනවා. ඉතින් තවත් ඔයගලන්ට කන්සීල් කරන්න නිකන් dark spots වගේ තියෙනවා නම් දැන් ඒක තමයි ඇප්ලයි කරන්න ඕනේ. ඔයගලන්ට ඕනම් බ්‍රෂ් එකක් පාවිච්චි කරන්න පුළුවන්, ස්පන්ජ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මං ආසම විදිය තමයි මගේ ඇඟිලි වලින් ඒක බ්ලෙන්ඩ් කරන එක. ඉතින් දැන් මේක තමයි මගේ බේස් එක. බේස් එක ගෑවට පස්සේ ගොඩාක්ම වැදගත් දෙයක් තමයි setting powder පාවිච්චි කරන එක. මේක තමයි Laura Mercier Translucent Setting Powder. ඒකින් කරන්නේ කන්සීලර් එක ක්‍රීස් වෙන එක නවත්තන එක. ඉතින් ඊළඟට කතා කරන්න යන්නේ eyebrows ගැන. ඇත්තටම මම හිතනවා බේසික් ලුක් එකකට eyebrows කරේ නැත්තම් ඒක complete නැහැ වගේ. තව දෙයක් තමයි eyebrows ගැන කතා කරනකොට benefit ගැන කතා නොකරම බෑ.
ඉතින් සාමාන්‍යයෙන් ඉස්සෙල්ලා මම precisely my brow pencil එකෙන් එක පැත්තකින් මම groom කරනවා ඊළඟ පැත්තෙන් මම fill in කරනවා. දෙවනියට මම පාවිච්චි කරන්නේ මගේ Gimme Brow product එක. ඊළඟට 24 hour brow setter එකෙන් ඒ eyebrow hairs set කරනවා. ඊළඟට මම ඔයගලන්ට පෙන්නන්නේ මගේ Fenty Beauty Match Sticks in the color Truffle. මේක හරිම ලස්සන chocolate brown bronzer එකක්. මම ගොඩක් ආසයි මගේ makeup looks වලින් මගේ cheeks වලට warmth එකක් ලබා දෙන්න. ඉතින් මට හැම වෙලෙම හිතෙනවා මේ product එක ඒක නොවරදවාම කරනවා කියලා. මේක ඇත්තටම මගේ හැමට bronzer එකකුයි blush එකකුයි මැද තියෙන product එකක් වගේ මට දැනෙන්නේ. මේකත් ඔයගොල්ලෝ sponge brush ඕන එකකින් apply කරන්න පුළුවන්. මම නම් ආස මගේ ඇඟිලි වලින් apply කරන්න. Especially winter time එකේ මං හරිම ආසයි dewy skin look එකකට. ඉතින් නොවරදවාම පාවිච්චි කරන product එකක් තමයි මගේ MAC Fix Plus. ඊළඟට ඒක උඩින් මගේ Urban Decay All Nighter Setting Spray එක ගානවා. මේක මේ කාලේ ගොඩක් වැදගත් මොකද මාස්ක් එහෙම දානකොට ඔක්කොම මේකප් ටික මාස්ක් එකට යනවා. ඉතින් ඒක අඩු වෙන්න මේක උදව් වෙනවා. මම සාමාන්‍යයෙන් mascara lipstick ගන්න නැහැ වැඩට යනකොට. එනකොට ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් අහලා තිබ්බා වැඩට යන්න අඳින්න හොඳ lipstick එකක් මොකක්ද කියලා. lipstick වෙනුවට මම මේ MAC lip liner එක තමයි පෙන්නන්නේ. මේක ඔයගොල්ලෝ මගේ වීඩියෝ බලනවා නම් ඔයගොල්ලෝ දන්නවා මගේ ගොඩාක්ම ආදරය කරන product එකක් කියලා. මේකේ color එක Spice. මේක ඔයගොල්ලෝ ගාලා ඇඟිල්ලෙන් ස්මජ් කරලා බලන්න. ඒක ඇත්තටම ලස්සන natural look එකක් ලබා දෙනවා. ඉතින් මේක තමයි මම වැඩට යන්න ඉස්සෙල්ලා කරන full honest makeup look එක. මම කවදාවත් කියන්නේ වැඩට යනකොට හැමෝම makeup දාගෙන යන්න ඕනි කියලා. ඒ වුණාට ඕගොල්ලන්ට basic routine එකක් ඕනේ වෙලා තිබ්බනම් මං හිතනවා මේක උදව් වුණා කියලා. අමතක කරන්න එපා මගේ channel එකට subscribe කරන්න. මං හිතනවා ඔයගොල්ලෝ ඔක්කොමලා හොඳින් සතුටින් ඉන්නවා කියලා. ඔයගොල්ලන්ට ගොඩාක් ආදරේ. මං ආයෙත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලන් ළඟට එන්නම්. ඉතින් ඊළඟ වීඩියෝ එකත් බලන්න අමතක කරන්න එපා.